ගයිස් මම මේ කඩේකින් බීම එකක් බිව්වා, ජූස් කඩේකින් වෙරළු එකක් තමයි බිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට වෙරළු බීම ගන්න ඕන නම් යන්න ඕන තැන මම කියන්නම්. ඒ කඩේට ගියාම වෙරළු එකක් බොන්න පුළුවන් ඉඳගෙනම. හොඳට දෙනවා. රහයි. ඉතින් මම කලින් try කරලා තියෙනවා දොඩම් අඹ. එතකොට අද මම මේ try කළේ වෙරළු. ඇත්තටම මම වෙරළු එකක් මීට කලින් බීලම නෑ. මම ඉතින් අද try කරේ වෙරළු තමයි. වෙරළු එක නම් සුපිරිම රහක් තියෙන්නේ. ආයේ සුපිරිම ගුණයක් ඒ වගේම තියෙනවා. වෙරළු එකේ රහයි, පුදුම රහයි. පළවෙනි ජීවිතේ පළවෙනි වතාවට තමයි වෙරළු එක බිව්වේ. පුදුම රහක් තිබ්බේ. ඉතින් මං ඔයගොල්ලන්ට කියනවා මේ try කරන්න කියලා ඒ කඩෙන්. ඔයගොල්ලෝ කැලණියට යනවා නම් ඒ කඩේ try කරන්න පුළුවන්. ඒ කඩේ තියෙන්නේ අංගොඩ හන්දියේ තියෙනවනේ. අංගොඩ හන්දියේ ඉඳන් කැලණියට යනකොටම දකුණු අත පැත්තේ තමයි කඩේ තියෙන්නේ. අංගොඩ හන්දියේ ඉඳන් කැලණියට යනකොට හතර මං හන්දියක් හවු වෙනවා. කැලණිය පාලමට මෙහා පාලම නගිනකොටම ඔන්න මෙන්න තියලා තමයි ඒක හවු වෙන්නේ. හතර මං හන්දියේ එතනම දකුණු පැත්තේ තියෙනවා මේ ඒ ජූස් කඩේ. ඉතින් ඔයගොල්ලන්ට කියනවා මේ ඔයගොල්ලෝ කැලණියට එහෙම යනවා නම් ඒ කඩෙන් ජූස් එකක් බීලා ඉතින් රස විඳින්න කියලා. ඉතින් අපි නෙක්ස්ට් වීඩියෝ එකෙන් අපි කඩේ මේ කඩේටම ගිහිල්ලා මේ හම්බ වෙමු. එතකන් goodbye.